दोंपे पालुगम गलकुन प्रदेशवेदी इडमक संबंधयेन दिपार्श्वयक अतरदिवु आरोलक हेतुवेन एक पार्श्वयक तिदेनेकु पोलिस अतरंगोडगेन तिबेनवा पोलिस एहि पेमिनि अवस्थावे उनुसुमत्वयक हटगत अतर एदि तिदेनेकु अतरंगोडगेनवा අදදරණ මාතර දිස්ත්‍රික් ප්‍රාදේශීය මාධ්‍ය වේදිකු ලෙස ආරම්භයේ සිට මේ දක්වා කටයුතු කළ එඩ්මන් ලියනගේ මහතා අභව ප්‍රාප්ත වේ තිබෙනවා. ඒ මහතාගේ දේහය මාතර බණ්ඩාරවත්ත ප්‍රදේශයේ පිහිටි නිවසේ තැන්පත් කර ඇති අතර දේහය පිළිබඳ අවසන් කටයුතු මාතර පොදු සුසාන භූමියේදී අද පස්වරුවේ සිදු කිරීමට නියමිතයි. ශ්‍රී ලංකා පොලිසියට නවක නිලධාරීන් 20000ක් බදවා ගැනීම වැඩසටහනට තේමදවාගත් නවක පොලිස් කොස්තාපල්වරු 806 දෙනෙකු විසිරාමයේ උත්සවය බොරලන්ද ශ්‍රී ලංකා පොලිස් අභ්‍යාස විද්‍යාලයේදී පැවැතුණා. ඒ මහජන ආරක්ෂක අමාත්‍ය රියාඩ්මිරාල් ආචාර්ය සරත්වීර සේකර මහතාගේ ප්‍රධානත්වයෙන්